අයිබෝවන් සුබ දැසන කද අප්‍රේල් 26 වෙනිදා අඟහරුවාදා සුපුරුදු සූදානම් සිව්දසෙන් කාලීන විදේශ පුවත් විශ්ලේෂණයට අද වෙනුවෙන් සිව්දස මැදිරේ ඉන්නවා ප්‍රවීණ විදේශ මිත්‍ර විචාරක මාධ්‍යවේදී විජේ දිසානායක අයිබෝන ඔබට සුබ දැසනක් එහෙනම් වැඩි කල් වේලා නොයවාම බොහෝ තුරතුරු කතා කරන්න තියෙන නිසාම දවසේ තුරතුරු පිළිගස්මනරම ලාම ඒ තුරතුරු මොනවද කියලා බලමු युक्रेन रुसिया युद्ध गेटू मूलिक खरगन यूरोपियन अस्थावर भाव संबंधे लोकेट बलपाने को वर्तमान वेकोट मेहि अलुत्म तुरु अदेन कारण संबंधे बहु तुरुनगनटमें इन बहुदने वे तम दें युक्रेन रुसिया आरबुदे तुंगन लोक युद्ध मूलारंभ आगद सिद्धवेन सह रुसियावे वर्तमान वेकोट सिद्धवेन दिगिंद दड़ी अनुंग सिद्धवेन एव नुसलकाह मीटन युक्रेन क्रियाकारी सलस्म कुयाकार मे सील तुरु मूलिक वेला गेउन संजय मम मेहम प्रवेश सामान्य अभी लोके अभी दकीन्े मे बहुम संकीर्णतना ख्याट जनगहने बिलियन हताय दशम नम्यक लोके रटवालते न देशीय इतर एक्साजाति संविधान सामाजिक रटवालते न कसी अनुतुनक अभी दकीन्े मे लोके बहुम संकीर्णतना ख्याट है भाई मे लोके हसुरुअन मे पालक इन्नतंग ऊनट उपदेश सपेन खंडाय लोके दकीन्े हरियट मे अर मे से उड़ती है मे सीती मे अपने दकीन्े मे सर्गे लवरोफ रुसियानु विदेशमति वरया रुसियानु विदेशमति वरया मे अनतुर अगवी मक करनमा युक्रेन अर्बुदे मूलकर गणमीन तुंगनि लोक युद्ध हतिवी मे अवदान मक उद्गत पवतीन पव मेक मे निकम निकंकमे लोके बलगतुम राज्यक्वन सामान्य न्याष्टिक अवि अणु अभी लोके रटवा पेलग सूत्रेम अंक एक न्याष्टिक बलवता अमेरिका एक सज्जनपद रूसिया इतना लोके न्याष्टिक बल संबंध बलगतुम राज्य मेवन विता अनुतुरा निकुत कर युक्रेन अर्बुदे मूलकर गणमीन तुंगनी लोकया उद्गत भीमे अवधान मक पावती नब्बाव मेकट हेतुति बेन अभी मेक एकिन्नेक कथाकर अमेरिका एक्सट जनपद अरे मम गुलिंकी कथावट प्रवेश गेकट मंग आपहु ऊनपूर्ण केकुतुकनी बेसिंस्की अमेरिका एक्सट जनपद विदेश प्रतिपत्य सकस्किरी महासंबंधव इताम मे तीर्णात्मक कार्यभार इतुकल फुद्गले बहुदेशपालनिक चिंतके कहुलिवा कृतियक द ग्रैंड चेस बोर्ड के मीट और विशिपहाकट पेर ब्रेसिंस्की लियपु कृतिय ये कृतियं दिरुपत्करपु हरमु कारण तमय अद मे अपि अस्पना पिट क्रमक्रमेण दिगहरमीन पवतिन्ने एकेन बलवत् पालकेंट पुलुवंकम तियेनो पालने करन्न केमति अत्र मंग अर किव्वे दैन सामान्यं लोके हसुरुवन मे दैन अपि प्रजातंत्रवादीव छंद पोलवलट गिला प्रजातंत्रवादी किला अपि हंदुन्वन्नी छंद पोलवलट मिनिस्सु गिहिल्ला अवुरुदु 4කට 5කට සැරයක් තමන්ගේ ඡන්ද බලය පාවිච්චි කරලා खंडायम नेत्तंग पक्ष बलेट पत्करना इत पस्से ओं तमय रटक रटवल पालने करानी है भाई ओय ओय मे ऑस्ट्रेलिया वे इन्नवा मे जॉन फिल्गर कियला मे इताम अपे काल इन्न श्रेष्ठ माध्यवेदियेक ओके ना मे हेम विलायम लोके बहु रटवल मे अदृश्यमान हस्त्यक् तिबेना सीक्रेट गवर्नमेंट एकक् तिबेना ओं तमय अत्रम तीन्दु तीर्न गान्नी जनताव पार्लिमेंटुवट तमंगे नियोजिता पत्कराट तीरणगनी मे क्रियावलियतुल नीताम सीमित पिरीसक ओन गण तीरण अर पुदे बलुअट पश्ये जनताव जनमते नियोजनयाक इतन नह थिंग अमेरिका एक्सट जनपद बलुवत्ते हेम अमेरिका एक्सट जनपद विदेश प्रतिपत्य हसरी महासंबंध कारणीतामत्म तीरणात्मक कार्यभार इटुकरण एक मेके कारण खंडा कीपे अक्की अमेरिका विदेश प्रतिपत्ति संबंध बलपैम कल है कि अंडायम अथर जनाधिपति विराट अमतर इन वे हाउस फॉरेन रिलेशंस कमिटी के लिए ना कमिट वर्क एक दिपत्त मीन रिपब्लिकन्स लतीना डेमोक्रेटिक पक्ष नियोजित तब इना बिल्डबर्ग ग्रुप के लिए इन
තව ඉන්නවා ට්‍රයිලැටරල් කමිෂන් කියලා. මේකේ ලෝකේ පුරා කණ්ඩායම මේ ඇතුළේ ඉන්නවා. මේකේ ඉන්නවා අවියාවිද ජාවාරම් කරුවෝ බලශක්තිය හා සම්බන්ධ ව්‍යාපාර නිරත වෙන කණ්ඩායම්, වෝල් ස්ට්‍රීට් මූල්‍ය වෙළඳපළේ කණ්ඩායම්. මේ අතර ඔය මේ ට්‍රයිලැටරල් කමිෂන් කියන මේ ආයතනයේ කණ්ඩායම පිහිටීම සඳහා මූලික කාර්යභාරයක් ඉටු කරපු පුද්ගලෙක් තමයි යෙව්ගිනි බ්‍රෙසින්ස්කි. බ්‍රෙසින්ස්කි अमेरिका एक्सट जनपदे विदेश प्रतिपत्ति हसरी महासंबंध अदवेनकोट इताम तीर्णात्मक कार्यभार इटुकल पुद्गले अहू द ग्रैंड चेस बोर्ड की कृतिय निधिपत्कू मूलिक कारण किनो मे कारण प्रधान वशन गुनाबेनो पलवी कारण तमाइ मे सोवियत संघ भी विधव सिद्ध समस्या अणुके सोवियत संघ भी विधवटी मतक्कम अमेरिका एक्सट जनपदे लोके अंक एक नत्तन सुपिरी बलवता बावट पत्तुना लोके अभी अभी मे जीवत्न मे अभी क्या पर्याय के ओडर एक वर्ल्ड ओडर के लिए लोक पर्याय के लोके पेलगस्फिलती बिना आकार मे मेघन विविध अर्थ दी न भाई अभी अद जीवत्न मे लोक पर्याय गुड़ने गुणी एक हायसे हतलिस्टे यूरोपेति बिच शुद्ध रोम अधिराज्यट रिव जयमानु गौत्रिक खंडायां රට රටවල කණ්ඩායම් එකට එකතු වෙලා කරපු සටනේ ප්‍රතිඵලයක් හැටි තමයි මේක කියන 30 year war කියලා. ඒ 30 අවුරුදු යුද්ධය නිම කිරීම සඳහා යුරෝපයේ අර ශුද්ධ රෝම අධිරාජ්‍යයට යටත්ව පැවති පාලන ඒකකවල විවිධ පාලකීන් අතර ඇතිවෙච්ච එකඟතාවන් රජවරු කුමාරවරු 109ක් එකට එකතු වෙලා ඇති කරගත්ත ගිවිසුම් තුනක් විතර තියෙනවා. මේකට කියන්නේ අපි වෙස්ට්ෆේලියන් ට්‍රීටිස් කියලා. वेस्टफेलिया सम्मूतीन हरहतमय नूतन जाति राज्य के संकल्पे गुडनेकुनी मेक अभी तंग जाति राज्य समारोह जातीय विनिंग रट विनिंग दिवीपुदंड कमती मे हई मे जाति राज्य के संकल्पे इता नूतन संकल्प सापेक्ष वशन पास दाहत्न शतवर्षतम गुडनेकुनी इतक ब्रेसिंस्की द ग्रैंड चेस बोर्ड की कृतीय इदिपत्क पलवीन तर्केतमय सोवियत संघ में विधिवर्तन पश्चिम अमेरिका एक सज्जनपदे लोके सुपिरी बालवता बवट पत्तुना की कारण मेकमय अरे मे फ्रांसिस फुकुयामा की दि एंड ऑफ हिस्टरी के इतिहास अवसान है कि इतको ब्रेसिंस्की पलवीन तारके दिवनी तारके ब्रेसिंस्की इधिपत्कर यूरोपे सह आसिया कें मे भूस्कंदे अभी तो सामने भूगोल विद्या लमीन टूगा यूरोपे सह आसिया महाद्वीप दिखा එතකොට අපි කිය අහුවත් එම දරුවේ කොහොමද මේකේ බෙදීම කොතෙන්ද බෙදෙන්නේ කියලා යුරල් කඳු වැටින් තමයි යුරෝපය ආසියාව බෙදෙන්නේ කියලා. හැබැයි ලෝක සිටියම දිහා බැලුවට පස්සේ අපිට පැහැදිලිව දකින්න පුළුවන් මේක බලගත් පුද්ගලයන්ගේ උමනා එපාකම් අනුව තමයි යුරෝපය ආසියාව කියලා මහද්වීප දෙකක් වෙන් කරලා තින්නේ. අපි එක මහද්වීපයක්. මේක තමයි යුරේෂියාව කියලා කියන්නේ. ඒතකොට බ්‍රෙසින්ස්කි කියනවා මේ යුරේෂියාව කියන මහද්වීපයේ සතුව තමයි लोके विशालतम भूमि प्रदेश लोके वैडिम जनगहन सह इतत्वड़ा लोके विशालतम आर्थिक मे यूरेशियानु कलापे इतकोट भी अंबिदी की मे यूरेशियानु कलापे इकटेकत उनोत् मेकतमय लोके बलगतम कलापे बावट पत्ता इतकोट अमेरिका एक्सट जनपदे उमनावतमय मे यूरेशियानु महद्वीपे मत युदगिनी अवलोवला अमेरिका एक्सट जनपदे अर ब्रेसिंस्की की गोलीय हेजमनिया की गोलीय आधिपत्य तवदूर पावत्ता मेनिसा अमेरिका मे यूरेशियानुकलापे बटहिर दिग सह नगेन दिग कलापे पालने की सदा इकपत्किन रुसियावटेरहिव युक्रेनियत नगेन दिग करापे चीनेटेरहिव ताइवान्यत अमेरिका एक्सट जनपदे युद्धगिनी अवलुवन अत्रम अपि बलापुरत्तुने मे युद्धे एन्ने रुसियाव सह युक्रेन अत्र चीने सह अमेरिका अतर गेल ताइवानी तो अमेरिका एक्सट जनपद दिगिन दिखट अभियागे सेप युवा है भाई कहम उन्न अमेरिका एक्सट जनपदे सलसुम करवन तोरगत्त फलम रुसिया विनाशकल देवनु चीने टे गेल चीने नतर विन्न संजीवनी मे मेहिम एक नवा इंदियावट इंदियावत क्रम क्रमेन अवबोध करगानी मीन सिटी नवा एंथनी ब्लिंकन पसुगी दवस इंदियावट अभी हू इंदिया मानहिम कंपिली बंधव චෝදනා ස්වරූපෙන් කතා කළා. ඉන්දියාව දැන් අපි ඉන්දියාවට රාජ්‍යයන් ගත්තොත් ඇෆ්ගනිස්තානේ දැන් අස්ථාවරයි.
පකිස්තානයේ හිටිය ශ්‍රේෂ්ඨ පාලකෙක් මං හිතන්නේ නිදහසෙන් පස්සේ පකිස්තානයේ බිහි වෙච්ච ශ්‍රේෂ්ඨතම පාලකයා ඉම්රාන් ඛාන් මං දැක්ක සමහර සෝෂල් සමාජයේ වෙබ් අඩවි වල පහුගිය කාලේ තිබුණා ඉම්රාන් ඛාන් මෙහෙට ගෙන්න බැහැද කියලා හැබැයි ඉම්රාන් ඛානත් එළවලු ඉවරයි පකිස්තානයේ පකිස්තානයේ මේ වෙන විට ඉතාම ඉක්මනින් අරාජිකත්වයක් කරා ගමන් කරමින් තිබෙනවා ඒ කියන්නේ නැගියන ස්ථාවර රාජ්‍යන් බිඳවැටීම තමයි මූලික අරමුණ මේ මේ නව ලිබරල්වාදී ආර්ථික ක්‍රියාවලිය ඇතුළේ බටහිර බලවත් රාජ්‍යන්ට ඕන ශක්තිමත් පාලන තන්ත්‍ර නෙමෙයි තව දුරටත් ඕනට ඕන බෙලහීන වෙච්ච දුර්වල වෙච්ච ප්‍රධාන ධාරාවේ දේශපාලන පක්ෂ විනාශ කරපු බෙදී යන බෙදාවෙන් කර මේවා කියන ටෙරිටරිස් අවශ්‍ය වුණට භූමි ප්‍රදේශ පමණයි වුණට අවශ්‍ය මේක ටෙරිටරි එකක් බවට පත් කළාට පස්සේ රටවල් අරාජික කළාට පස්සේ ඔය විවිධ ව්‍යාපෘති වල සැලසුම් කරුවන් එදාට රටවල නැහැ එක උදාහරණයක් කියන්නම් සෝමාලියා අවසන් වතාවට හිටපු පාලකයා තමයි සියාඩ් බාරේ 1991 සියාඩ් බාරේ යනකොට සෝමාලියාව මුළුමනින්ම අස්ථාවර කරලා හමාරයි ඇමරිකන් සමාගම් හතරකට විතර සෝමාලියාවේ මුළු බිහුම් ප්‍රදේශයෙන් තුනෙන් දෙකක් වමන දීලා තමයි ඔහු ගියේ රටක් අස්ථාවර කළාට පස්සේ රටක් අස්ථාවර කිරීම සඳහා වෙස්ෆේලියන් වර්ල්ඩ් ඕඩර් එකනේ මං කියපු වෙස්ෆේලියානු ලෝක පර්යාය අනුව තමයි මේ ජාතික රාජ්‍ය කියන එක ගොඩනැගුණේ ජාතික රාජ්‍ය වල පාලනය සඳහා ආණ්ඩුවක් පත් වෙනවා එතකොට නේෂන් ස්ටේට් නේෂන් කියන්නේ ජාතියක් ඒ කියන්නේ ජන වර්ගයක් නේෂන් කියන්නේ ස්ටේට් කියන්නේ භූමි ප්‍රදේශයක් එතකොට කිසියම් ජන වර්ගයකට භූමිය හා සම්බන්ධව තිබෙන අයිතිය අහෝසි කිරීමට නම් වෙස්ෆේලියානු සම්මුතියන් හරහා ගොඩනැගුණු ආණ්ඩු පාලන තන්ත්‍ර අකර්මණ්‍ය කළ යුතුයි ආණ්ඩුවක් අස්ථාවර කරලා අකර්මණ්‍ය කළාට පස්සේ මොකක්ද දෙන්නේ අපි ඒකට කියනවා එනාකි එකක් කියලා එනාකියක් කියලා කියන්නේ ඇත්තටම ගත්තොත් එහෙම නීති ආධිපත්‍යයට යටත් නොවන කිසියම් කණ්ඩායමක් මේ මේ ආර්ථික අර්බුදය ඇතුලේ මතක තියාගන්න සංජීවනි අපේ තාම යුක්‍රේන රුසියා යුද්ධයේ බලපෑම පිළිබඳව අපි කතා කළාට මේකේ බලපෑම තාම අපි වගේ රටවලට ඇවිල්ලා නැහැ තව මාස 3ක් 4ක් තියෙනවා බලන් ඉන්න අර විලියම් මෙන්ඩාල් කියන ලෝකේ ඉන්න විශිෂ්ටතම මේ බලශක්තිය හා සම්බන්ධ ඉන්න විශ්ලේෂකයා කියනවා එන්නේ ඩීසල් ඩිසාස්ටර් එකක් කියලා ඩීසල් ආපදාවක් කියලා මේ ඩීසල් ආපදාවේ ඇත්ත තොරතුරු දන්නවා නම් අපි අද අපි ඔක්කොම මේ කුඹුරු වලට බහලා පුරන් කුඹුරු අස්වත් ගන්න ඕන අනේ කාරණා ඒ කියන්නේ අපි සාමාන්‍ය හැම සංවර්ධන වෙමින් පවතින රටක් දුප්පත් රටක් ඒ වගේ අස්ථාවර කලාපයක බලපෑමකට මුහුණ දෙන සිටිනවා නම් කොහොම සූදානම්ක්ද තියෙන්න ඕන මේ වෙලාවේ එකක් තමයි මූලික වශයෙන් අපි දන්නවා අපි වසර දෙකක වසංගත සමයක් පසු කරලා මම කියන්නේ මේ අපි ඇත්තටම අපිට අවශ්‍යයි වඩාත් යහපත් සමාජයක් ගොඩනගන්නට. මේ යහපත් සමාජය ගොඩනැගී යුත්තේ හිතලු මත නෙමේ. දත්ත සංඛ්‍යාලේඛන මත පදනම්. ප්‍රායෝගිකව. ඇමරිකාවේ දැන් වෙනම හාවඩ් විශ්වවිද්‍යාල ළඟදී පටන් ගත්ත ව්‍යාපෘතියක් ඒකට අපි කියනවා නිව්ස් ලිටරසි ප්‍රොජෙක්ට් කියලා. මම ආරාධනා කරන අපේ මේ තරුණ පරපුරට අධ්‍යයනය කරන්න කියලා. මේ නිව්ස් ලිටරසි ප්‍රොජෙක්ට් එක මොකද අද සමාජමය මාධ්‍යවල එන ඕනම බොරුවක් අපි එක විට පිළිගන්න දැනකට ඇවිල්ලා තිබෙනවා මේකෙන් අපි කමන්නේ අපි తాවකාලිකව අපි సంతෘප්තියක් ලබනවා වෙන්න පුළුවන් හැබැයි අපි අනාගත පරපුරක් ඊළඟ ජෙනරේෂන් එක අපි නොමග යවනවා ඇත්ත කතා කරලා ගියාට පස්සේ අපි මොන හරි කාරණයක් පිළිබඳව අද පුන දෙන්නේ තුන් දෙනෙක් එකතුලා සංවිධානාත්මකව ඔහුට ගහනවා බයින කුණු හරපෙන් බයින සමාජලට අතාරිනවා හැබැයි මං එන්නම් ඊළඟ කාරණේට ඒ තමයි මේ ග්‍රෑන්ඩ් චෙස් බෝඩ් කියන කෘතිය ඇතුලේ බ්‍රෙසින්ස්කි මතු කරන තුන්වෙනි කාරණේ තමයි ඇමරිකා එක්සත් ජනපදයේ යුරේෂියාව පාලනය කළ යුතුයි ඇමරිකා එක්සත් ජනපදයේ ගෝලීය ආධිපත්‍යයට අභියෝග කරන වෙනත් බලවත් රාජ්‍යයක් නැගීම වැළැක්වීම සඳහා හැබැයි ලෝක පර්යාය ඇතුලේ කලින් කල මේ ලෝකයේ බලතුලනේ වෙනස් වෙනවා බැලන්ස් ඔෆ් පවර් කියලා අපි කියන බලතුලනේ වෙනස් වෙනවා කලින් කල දැන් ඔය අපි බැලුවොත් එහෙම දෙවන ලෝක සංග්‍රාමයේ වෙනකොට ඇමරිකා එක්සත් ජනපදය තමයි ලෝකයේ බලගතු රාජ්‍ය වුණේ නමුත් ඇමරිකාවට අභියෝග කළා සෝවියට් සංගමයේ අපි මේකට කියනවා ද්විද්‍රවවාදී ලෝක පර්යාය කියලා මේ බයිපෝලා වර්ල්ඩ් ඕඩර් කියලා
අනුවේකී සෝවියට් සංගමයේ විදවටනට පස්සේ ඇමරිකා එක්සත් ජනපදයේ ගෝලීය බලවතා බවට පත් වුණා. අපි ඒක කියන යුනිපෝලර් වර්ල්ඩ් ඕඩර් කියලා. ඒකත් ද්‍රවවාදී ලෝක පර්යායය. හැබැයි දැන් ගොඩනැගෙමින් පවතින්නේ බහුද්‍රවවාදී ලෝක පර්යායයක්. ඒ කියන්නේ රටවල් ගණනාවක් විශේෂම යුරේෂියානු කලාපයේ මත චීනය, ඉන්දියාව, රුසියාව පුටින්ගේ නායකත්වය යටතේ ඉන්දුනීසියාව මේ රටවල නැගීමත් එක්කම අර මේ මේ කලාපය හා සම්බන්ධව ඇමරිකා එක්සත් ජනපදයේ මෙතෙක් පවත්වාගෙන ගිය ගෝලීය ආධිපත්‍ය අභියෝගයට ලක්ව ඇති අවධියක ඇමරිකා එක්සත් ජනපදයේ විසින් කෘත්‍රිමව නිර්මාණය කරන ලද අර්බුදයක් තමයි අපි යුක්‍රේනයේ මත දකින්නේ දැන්. ඉතාම සරලයි කියන්නේ කෙනෙකුට පහසුවෙන් කියන්න පුළුවන් මේක රෂියන් ඇග්‍රෙෂන් කියලා. රුසියාව තමයි යුක්‍රේනට ගැහුවේ කියලා. හැබැයි කතා කරන්නේ ප්‍රධාන ධාරා ව්‍යාඛ්‍යානවල ඇයි රුසියාව යුක්‍රේනට ගැහුවේ කියන එක. මේක මෙක්සිකෝවට නැත්තම් කැනඩාවට ගිහිල්ලා චීනේ නැත්තම් රුසියාව මෙක්සිකෝවේ යුද කඳවුරු පිහිටවල ඇමරිකා එක්සත් ජනපදයේ පැත්තට න්‍යෂ්ටිකාවී ස්ථානගත කරලා ඇමරිකාව අස්ථාවර කිරීම සඳහා ව්‍යාපෘතියක් දියත් කළොත් ඇමරිකාව කරබගෙන ඉදීද? රුසියාව මේක බලන් හිටියා 91 ඉඳලා දිගින් දිගටම නේටෝවේ ප්‍රසාරණය 1949 නේටෝ එහෙමත් නැත්නම් උතුරු අට්ලාන්තික ගිවිසුම් සංවිධානයේ ගොඩනැගුණු බිහි වුණේ මේ කොමියුනිස්ට්වාදයේ නැගෙනහිර දෙසට ව්‍යාප්ති වීම වැළැක්වීම සඳහා. හැබැයි මේක රුසියාව දැක්කා දිගින් දිගට තමන්ගේ එලිපත්ත මතට මේ නේටෝවේ ආක්‍රමණශීලීත්වය පැමිණීමට රුසියාව ලබා දුන් පිළිතුර තමයි අවසානයේ යුක්‍රේනයට එරෙහිව රුසියාව දියත් කළ මේ ආක්‍රමණය. මම හිතන්නේ මේක අපේ වැඩසටහන මදි මේ ග්‍රෑන්ඩ් චෙස් බෝඩ් කියන කෘතිය පිළිබඳව කතා කරන්නට. හැබැයි මේ ග්‍රෑන්ඩ් චෙස් බෝඩ් කියන කෘතියේ යුරේෂියාවේ එක එක රටවල් පිළිබඳව ඉතාම අපූර්ව අධ්‍යයනයක් සිදු කරනවා. එක පැත්තකින් ජපානයේ පෙරදිග පැත්තේ ඉඳලා බටහිර පැත්තේ එංගලන්තය දක්වා, ඊළඟට මේ යුරෝපයේ සහ ආසියාව කියන මේ සමස්ත බහුස්කන්ධය පිළිබඳව බ්‍රෙසින්ස්කි කතා කරනවා. එතකොට මේක තමයි අර ග්‍රෑන්ඩ් චෙස් බෝඩ් කියලා කියන අර චෙස් දාණ්ඩෑල්ල කියලා කියන්නේ අපි දාණ්ඩෑල්ල වගේ. මේ මේකේ මූලික වශයෙන් ගත්තොත් බ්‍රෙසින්ස්කි විශ්ලේෂණය කරනවා ඇමරිකා එක්සත් ජනපදයේ කොහොමද මේ කලාපයේ ඇමරිකාවට මේ කලාපයේ පාලනය කිරීම සඳහා විවිධ ජාතීන් තමන්ට අවශ්‍ය තමන්ගේ අභිමතයේ පරිදි හසුරුවන්නේ කොහොමද කියන කාරණේ පිළිබඳව මේ අවසාන ප්‍රයත්නය තමයි, අවසාන ප්‍රතිඵලය තමයි රුසියානු විදේශ අමාත්‍ය සර්ගේ ලැවරොෆ් ප්‍රකාශ කරනවා. යුක්‍රේන අර්බුදයේ මුල් කර ගනිමින් තුන්වන ලෝක සංග්‍රාමයක් ඇතිවීමේ අවදානමකට අප මුහුණ පා සිටින බව. මේ දිනවල කැනඩාවේ ට්‍රක් රථ රියදුරන්ගේ විරෝධතාවයන් පැවතෙන මොහොතේ සති 3කට ආසන්න කාලයක් මේ වෙනකොට ගත වෙමින් තිබෙනවා. දැන් මේ විරෝධතාවයන් නිසා කැනඩා රජය කොහොමද මේ විරෝධතාව මැඩපවත්වන්නේ කියන කාරණාවේදී රජයේ චෝදනාවක් කියලා වෙලා තිබෙනවා. හදිසි නීති ක්‍රියාත්මක කිරීම සම්බන්ධයෙන් මේ විරෝධතාව මැඩපැවැත්වීම සඳහා මෙන්න මේ කාරණාව සම්බන්ධයෙන් අපි ටිකක් කතා කරමු. ඔව්, දැන් සාමාන්‍යයෙන් මේ රජයක් ඔය මැක්ස් වේබර් කියන චින්තකයා කිව්වා මේ නිත්‍යානුකූල ප්‍රචණ්ඩත්වය යොදා ගැනීම අයිතිය තිබෙන්නේ රාජ්‍යයට. අර වෙස්ෆේලියානු ගිවිසුම් හරහා සම්බුතින් හරහා ගොඩනැගුණු රාජ්‍යයකට තමයි නිත්‍යානුකූල ප්‍රචණ්ඩත්වය යොදා ගන්න පුළුවන්. කියන්නේ රටේ ජාතික රාජ්‍යයට තර්ජනයක් එළවන අවස්ථාවලදී ඒ තර්ජන මැඩපැවැත්වීම වගකීමක් රාජ්‍යයකට තිබෙනවා. නැත්තම් පුළුවන් විවිධ කණ්ඩායම් වලට, දැන් ලිබියාවේ ගත්තොත් ආණ්ඩු තුනක් තියෙනවා ගඩාෆිගේ පාලනේ බිඳවටනට පස්සේ. එතකොට හැබැයි අය මේ මේ ආඛ්‍යානය ඇතුලේ සංජීවනී උතුරු අර්ධගෝලයේ බටහිර ඔය කාර්මික රටවල් තමන්ගේ රටවල පැන නැගෙන උද්ඝෝෂණ බැඩපැවැත්වීම හා සම්බන්ධව අනුගමනය කරන ක්‍රියාපිළිවෙත මානව හිමිකම් සංවිධානය, එක්සත් ජාතීන්ගේ මානව හිමිකම් කවුන්සිලය, නැත්තම් ඔය අපි දැන ජාත්‍යන්තර ක්ෂමා ආයතනය, නැත්තම් හියුමන් රයිට්ස් වොච් කියන ආයතන, බටහිර රාජ්‍ය නුවණ සංවිධාන, ඔවුන් මේ ඉදිරිපත් කරන විවේචන, මේ බටහිර කලාපය හා සම්බන්ධ ඉදිරිපත් කරන විවේචන පෙරදිග සමාජයේ මත නැත්තම් ගෝලීය දකුණ ඔය ආසියාවේ, අප්‍රිකාවේ, ලැතින් ඇමරිකාවේ රටවල් හා සම්බන්ධ ඉදිරිපත් කරන ආඛ්‍යානයට වඩා වෙනස්. ඔවුන් බොහෝ විට මෘදු ප්‍රතිපත්තියක් අනුගමනය කරන්නේ උතුරු අර්ධගෝලය හා සම්බන්ධව. හැබැයි කැනඩා කැනේඩියානු රජය මේ කැනේඩාවේ මේ පාලනයට එරෙහිව මේ ට්‍රක් රථ රියදුරන් දියත් කරපු මේ වැඩ වර්ජනේ වැඩ පැවැත්වීම සඳහා කැනඩාව හදිසි නීති බලතල යොදා ගැනීම
නීති විරෝධී බවට සඳහන් කරමින් මේ වන විට අන්තර්ජාතික වශයෙන් විරෝධතාවක් එළඹලා තිබෙනවා මේ පිළිබඳව පරීක්ෂා කිරීම සඳහා ස්වාධීන කොමිෂන් සභාවක් පිහිටුවන ලෙසට කැනේඩියානු අගමැති ජස්ටින් ට්‍රූඩෝට බල කරමින් කෙසේ වෙතත් සඳුදා දිනේ ඊයේ දිනේ ජස්ටින් ට්‍රූඩෝ කැනේඩියානු අගමැතිවරයා නිවේදනයක් නිකුත් කරමින් ප්‍රකාශ කළේ මේ හා සම්බන්ධව තමන්ට එරෙහිව ඉදිරිපත්ව ඇති චෝදනා විභාග කිරීම සඳහා කටයුතු කිරීමට තමන් සූදානම් බව විදේශ පුවත් සේවා තුල කිසියම් සිරස්තලයක් සඳහන් වෙලා තිබුණ අෆ්ගනිස්තානයේ සම්බන්ධයෙන් ඔවුන්ට එක්සත් ජාතීන්ගෙන් අනුතුරු ඇඟවීමක් කියලා මේ අනුතුරු ඇඟවීම කුමක් හා සම්බන්ධවද අපි දන්නවා අෆ්ගනිස්තානයේ මේ වෙන විට මේ මුළුමනින්ම අරාජික වෙච්ච තත්ත්වයක් තිබෙනවා අෆ්ගනිස්තානයේ ඇමරිකා එක්සත් ජනපදයේ 2001 වසරේ ඔක්තෝබර් මාසයේ සිදු කළ මේ යුද මැදිහත්වීමේ ප්‍රතිඵලයක් හැටියට අෆ්ගනිස්තානයේ මේ රාජ්‍ය පද්ධතිය මුළුමනින්ම බිඳවැටෙන කත්වයක් උද්ගත වුණා අපි දැක්කා එහි ප්‍රතිඵලයක් හැටියට තමයි යලිත් වතාවක් මේ තලේබාන් වරු අතර අෆ්ගනිස්තානයේ මේ බලය ආපසු ගියේ හැබැයි මේ වෙන විට අෆ්ගනිස්තානයේ තත්ත්වය ඉතාම දරුණු ස්වභාවයක් ගෙන තිබෙනවා විශේෂයෙන්ම බැලුවොත් එහෙම මේ අෆ්ගනිස්තානයේ මේ පාලන තන්ත්‍රයේ මේ අකර්මණ්‍ය වීම ප්‍රතිඵලයක් හැටියට ජන ජීවිතයට විශාල බලපෑමක් එළවලා තිබෙනවා අෆ්ගනිස්තානයේ සාමාන්‍ය බැලුවොත් මේ වෙන විට මේ රට අභ්‍යන්තරයේ ජන ජීවිතයට විශාල පීඩාකාරී තත්ත්වයන් උද්ගත වෙලා තිබෙනවා විශේෂයෙන් කාන්තාවන්ට කාන්තා අයිතිවාසිකම් තර්ජනයකට ලක් වෙලා තිබෙනවා මොකද තලේබාන් වරු බලයට පත්වන විට බටහිර සමාජයේ තලේබාන් වරුන්ගෙන් කිසියම් ආකාරයක ආරක්ෂාව පිළිබඳව මේ සහතිකයක් අපේක්ෂා කළා කාන්තා අයිතිවාසිකම් ආරක්ෂා කරන බවට හැබැයි තලේබාන් වරු ඒ ප්‍රතිඥාවන්ගෙන් බැහැරව සිටිනවා මේ තත්ත්වය තුළ තමයි එක්සත් ජාතීන්ගේ සංවිධානය ඇතුළු මානව හිමිකම් වෙනුවෙන් පිණී සිටින කණ්ඩායම් අෆ්ගනිස්තානයේ කාන්තා අයිතිවාසිකම් ආරක්ෂා කිරීම සඳහා නොපමාව ක්‍රියා කළ යුතු බවට ඉල්ලා සිටින්නේ ඉතින් අෆ්ගනිස්තානයේ ඇත්තට මේ කලාපීය වශයෙන් ගත්තොත් මේ අෆ්ගනිස්තානය තුළ උද්ගත වෙලා තිබෙන මේ තත්ත්වය අපේ සමාජයේට මේ කිසියම් ආකාරයක කමටහනක් යලි යලිත් සිතා බැලීම සඳහා මොකද මේ මම ආරාධනා කරනවා ඔය සාමාන්‍ය 1970 80 දශකවල අෆ්ගනිස්තානයේ කාන්තා නිදහස හා සම්බන්ධව මේ ඉතාම කලාපීය වශයෙන් ඉතාම ඉහළ තැනක හිටපු රටක් සාමාන්‍යයෙන් අෆ්ගනිස්තානයේ මම මගේ ළඟ තියෙනවා සංජීවනී අවස්ථාවක මම අපේ සිවිදේශ ප්‍රේක්ෂකයන් ඉදිරිපත් කරන්නම් මේ කාබුල් විශ්වවිද්‍යාලයේ පින්තූර තියෙනවා මගේ ළඟ ඡායාරූප මට හම්බෙලා තියෙනවා අෆ්ගනිස්තාන මාධ්‍යවේදීන් මගේ මාධ්‍ය ජීවිතයේ රට රටවල සංචාරය කරනකොට අෆ්ගනිස්තානයේ මගේ සහෝදර මාධ්‍යකරුවන් අෆ්ගනිස්තානයේ ඉතාම ප්‍රගතිශීලී සමාජයක් තිබුණේ කාන්තා අයිතිවාසිකම් වලට ගරු කරන සාමාන්‍ය කාබුල් විශ්වවිද්‍යාලයේ ඔය මේ ඒ කාලේ තිබිච්ච ඡායාරූපයක් අරන් බැලුවොත් එහෙම අපිට හිතෙන එක මේ ඔක්ස්ෆර්ඩ් නැත්තම් කේම්බ්‍රිජ් නැත්තම් මේර්ලන් නැත්තම් හාවර්ඩ් කියලා. මොකද ඒ තරමටම අවකාණ්ණාඩි පැලඳගෙන අර මිනිගවුම් ඇඳගත්ත බටහිර පන්නේට විලාසිතාවන් වලට හැඩ ගැස්සුණු කාන්තාවන් හිටියේ. හැබැයි අද අෆ්ගනිස්තානයේ ගල් යුගයට ගෙන අරගෙන ගිහලා ඉවරයි. මොකද බුෂ් ජෝර්ජ් ඩබ්ලිව් බුෂ් අෆ්ගනිස්තානට ගහනකොට කිව්වා ස්ටෝන් ඒජ් එකට අෆ්ගනිස්තානය ගෙනිනවා කියලා. ඇත්තටම හරි. අපේ ආසියාවේ රටවල ජනතාවගේ අභිප්‍රාය යෙත්තේ මුළු මහත් පෙරදිග සමාජයේම ගල් යුගයේ කරා රැගෙන යාමේ ව්‍යාපෘතියක් අපි අභියස තියෙනවා. මේක අපි කලමනාකරණය කර ගැනීම මත තමයි. මොකද මේක ආසියාවේ සතවර්ෂය කියලා කියන්නේ. හැබැයි ඉතින් ආසියාවේ සතවර්ෂයේ 21 වෙනි සතවර්ෂයේ ආසියාවේ සතවර්ෂය බවට පත්වේ විදි නොවේ විදි කියන එක තීරණය කරන්නේ බුද්ධිමත් සිතන පතන තරුණ පරපුරක් හමුවේ තමයි මේ අභියෝගය තිබෙන්නේ. ඇස්පනා පිට උදාහරණේ තමයි අෆ්ගනිස්තානයේ ඊටත් පොඩ්ඩක් එහා පැත්තට ගිහ බලනවා නම් සෝමාලියාව දිහා බලන්න. එතනමුත් එහාට ගියොත් ඔව් ලිබියාව දිහා බලන්න, ටියුනීෂියාව දිහා බලන්න, ඊජිප්තුව දිහා බලන්න, යෙමනේ දිහා බලන්න, සිරියාව දිහා බලන්න.
විවගාව කියලා කිව්වහම ආසියානු කලාපේ ඉතාමත්ම වැදගත් වෙනවා. නමුත් තර්ජනාත්මක පරිසරික ස්වරූපයන් සහ වෙනත් කාරණා වැඩි වශයෙන් බලපාපු කලාපයක් තමයි ආසියානු කලාපය කියලා කියන්නේ. ආසියානු කලාපය සහ විවගාව. අපි මේ මාතෘකාව ගැනයි දැන් කතා කරන්නේ. ඔව් සාමාන්‍යයෙන් මේ ඔය මේක කියන්නේ මේ ආසියාවේ තියෙන රයිස් කල්චර් කියලා කියන්නේ මේ අපේ වි වගාවත් එක්ක මුල් කරගත් සංස්කෘතියක් තිබෙනවා. බී කියන එක මේ දකුණු ආසියාවේ ජනතාවගේ ඇත්තටම ගත්තොත් එහෙම අපේ ජීවනාලි අපේ ප්‍රධානතම आहार भोगे अनेक कथ मे विवगा मुलकरगत मे विविध संप्रदाय उमक जनकायक्तम मे मुलुमहत कलापे जीवत्वा लंकाव इंडिया चीन वियट्नाम थाईलैंड ताइवान दक्षिण कोरिया जापान मुनरटक गत मे विवगावत्क संबंध अपेतना मे बंदी मक्ति हई दंग अभी दखिन मे विवगाव संबंध मुलुमहत आसियानुकलापे विशेषम अग्रिक आसियातिक कलापे इताम बरपतल गटलुवकट मेवन विट मुहुनपायति बवक अपिट पहदिलुव दकिन्नट पुलुवन् एतमै अस्वन्न हा संबंधव बोहोदुरट दिगुकालीनव आसियानुकलापे विवगावट इताम हानिकर तत्त्वयक् मेवन विट उद्गत वेला तिबेनवा सामान्यं मे आसियानु कलापे वेलगुत्तेम वी तमै मे इताम वेदगत् वेदगत् आहारे हटियट सलकेन्नि मोकद तनि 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 भोगयक् हटियट गत्तट पस्से अर स्टेपल फुड एकक् हटियट प्रधान आहारयक् हटियट गत्तुत् मे प्रदेशे सामान्यं बलुत्तेम मे मे जनगहनेन वेडिम पिरिसकट अर कैलरी ප්‍රමාණයක් වැඩිම කැලරි ප්‍රමාණයක් ලබා දීම සඳහා දායකත්වයේ දක්වන්නේ වි. ඒ අතරම මේ කලාපේ රටවල් පිළිබඳ වෙන වෙනම සලකා බැලුවොත් එහෙම මේ සාමාන්‍යයෙන් මේ අස්වැන්නේ සිදුවන වෙනස්කම් ජන ජීවිතයට විශාල වශයෙන් බලපෑම් එල්ල කරනවා. හැබැයි ආසියානු කලාපේ විද්වතුන් අනුතුරු ඇඟවීමක් සිදු කරනවා. මේවන විට මේ මුළුමහත් ආසියානු කලාපේම වී අස්වැන්න හා සම්බන්ධව ඉතාම අර්බුදකාරී තත්ත්වයක් උද්ගත වෙලා තිබෙනවා. ඒ අතර අපි එක්සත් ජාතීන්ගේ සංවිධානය ඇතුළු මේ ආයතන කිහිපයක් අනතුරු ඇඟවීමක් නිකුත් කරලා තිබෙනවා. මේ මොහොතේ මේ වී වගාව ආරක්ෂා කර ගැනීමට නම් අපිට පස්සේ පුළුවන් මේ විකල්පවලට යන්නට. හැබැයි මේ පොර තහනම අයින් කරන්න පොහොර තහනම් කරන්න එපා කියන එක. මොකද මේ හැබැයි සංජීවනී එක පැත්තකින් අර දැන් අපේ රටේ පෞගේ කාලේ ලොකු ආන්දෝලනයක් ඇති වුණා මේ පොහොර තහනම් කිරීම හා සම්බන්ධව. දැන් ප්‍රශ්නේ තියෙන්නේ තහනම් කරන්න පොහොර නැහැ. මොකද මේ රුසියාව යුක්‍රේන අතර යුද්ධයේ ප්‍රතිඵලයක් හැටියට ගෑස් වල බයි ප්‍රොඩක්ට් එකක් හැටියට තමයි ඔය අතුරු රසායනික අතුරු ඵලයක් හැටියට තමයි පොහොර නිෂ්පාදනය වන්නේ. හැබැයි දැන් ඉදිරියේදී මේ කලාපී විවගාවට විශාල බලපෑමක් තර්ජනයක් එල්ලවනවා මේ යුක්‍රේනයේ රුසියාව අතර තිබෙන අර්බුදය මුල් කරගනිමින් උද්ගත වෙලා තිබෙන තත්ත්වයන් මත. ඒත් එක්කම අපිට තවත් තොරතුරක් ඊය වෙනකොට වාර්තා වුණා අපිට කෙටියෙන් මේ සම්බන්ධයෙන් කතා කරන්න පුළුවන් නම් වටිනවා. ලෝකයේ වයස්කතම කාන්තාව ජීවත් වුණේ ජපානයේ. ඇය මරණයට පත් වුණා. අපි ඒ ගැනත් තොරතුරු ටිකක් කතා කරමු අවසන් වශයෙන්. ඔව් ජපානයේ මේ කියන්නේ සාමාන්‍යයෙන් ඔය මේ සෙන්ටිනේරියන්ස්ලා කියලා කියනවා. අවුරුදු 100ට වඩා වැඩි වයස් කාලයක් ජීවත් වෙන පුද්ගලයන් හා සම්බන්ධව ගත්තොත් එහෙම ජපානයේ තමයි මේ හා සම්බන්ධව ප්‍රමුඛ ස්ථානය හොබවන්නේ. ඉතින් ජපානයේ මේ වයස අවුරුදු 116ක් 117ක් හරියටම බැලුවොත් එහෙම මේ ජීවත් වුණු වයස්ගතම කාන්තාව ඊයේ දිනේ අභාව ප්‍රාප්ත වීමේ පුවත අද මාධ්‍ය කතාබහට ලක් වෙලා තිබෙනවා. හොඳයි තුරුතුරුත් එක්ක අපි අදට සියුදැසින් සමු ගන්නවා. හෙට උදැසන පුරුදු වෙලාවට ඔබ හමු වෙන බලාපොරොත්තු වෙමින් අද මේ පුවත් විශ්ලේෂණය කළේ ප්‍රවීණ විදේශපති විචාරක මාධ්‍යවේදී විජේ දිසානායක. අයබන් ඔබට. එහෙනම් හැමදිනකටම නිරෝගීමත් වාසනාවන්ත යහපත් දවසක් ප්‍රාර්ථනා කරමින් අපි සමු ගන්නවා. අයබෝන්.